චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ප ဋ ාණ ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ප ဋ ාණ දේශකස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ප ဋ ාණ දේශකස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ප ဋ ාණ දේශකස්ස විචිත්තමති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්ඛමින්සු සුභා චබ්බන්න රංසියෝ නීල පීතා රත්ත සේතා මංජිට්ඨාච පභස්සරා තං ලෝකනාථං සුගතං ධම්මංච ජින සේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං සද්ධර්ම ශ්‍රවණාභිලාෂී කාරුණික වාසනාවන්ත ගුණබර පින්වත්නි පින්වත්නි අද දවසේ අපි බලාපොරොත්තු වන්නේ ඒ ප ဋ ාණ ධර්ම දේශනා මාලාවේ සමාරම්භක ධර්ම දේශනාව වශයෙන් අපි බලාපොරොත්තු වෙනවා මේත්තෝ බහුතරයක් ගාව තිබෙන ප ဋ ාණ ධර්ම වන්දනාව කියන පොත් වහන්සේගේ ඇතුළත් වන ඒ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුණු ප ဋ ාණ ධර්මයේහි ඇතුළත් උද්දේශ පාළිය, නිද්දේශ පාළිය කියන මූලික කොටස විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සෙල්ලාම පින්වත්නි මේ ප ဋ ාණ ධර්මය කියලා අද වන විට මුළු මහත් ලෝකේ පුරාම බට කැලයකට ගිනි ඇවුලුනාසේ ශීඝ්‍රයෙන් පැතිරිලා යන ශීඝ්‍රයෙන් මිනිස්සු වැළඳ ගන්න ශීඝ්‍රයෙන් මිනිස්සුන්ට ප්‍රයෝජන ලබන්නට පුළුවන්කම ලැබී තිබෙන ප ဋ ාණය කියන වචනේ ඉස්සෙල්ල පැහැදිලි කරලා හිටියනම් හොඳයි කියන අදහස මගේ තිබෙනවා. පින්වත්නි ප ဋ ාණය කියලා මේ අපි සාකච්ඡා කරන මාතෘකාවේ එහෙම නම් ප ဋ ාණය කියන වචනේ මූලිකවම අර්ථය අපි ගත්තොත් මේ ප ဋ ාණය කියන වචනේ හැදෙන්නේ මෙන්න මේ විදිහට ප සහ ඨාන කියන පදයේ කොටස් දෙකකට කැඩිලයි. එවනම් මේ ප කියන පදයට ප කියන අක්ෂරයත් ඨාන කියන අක්ෂරයත් එකතු වෙලා තමයි ප ဋ ාණය කියන එක හැදෙන්නේ. ප ධන ඨාන ප ဋ ාණ එහෙම තමයි හැදෙන්නේ. පින්වත්නි මේ දෙකේ අර්ථය මොකක්ද? ප කියන එකේ තේරුම තමයි ප්‍රකාර. එහෙම නැත්නම් නාන ප්‍රකාර කියන අර්ථය මෙහි තිබෙනවා. ඊළඟට ඨාන කියලා කියන්නේ පින්වත්නි ප්‍රත්‍යවලට. ඨාන කියලා කියනවා ස්ථානවලට. නමුත් මේ ප්‍රත්‍ය කතාවේදී ඨාන කියලා අපි අදහස් කරන්නේ ප්‍රත්‍යවලට. ඒ නිසා ප ඨාන නාන ප්‍රකාර ප්‍රත්‍ය බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නාන ප්‍රකාර ප්‍රත්‍ය දේශිත ධර්ම කොටස බැවින් මෙයට ප ဋ ාණය කියලා කියනවා. මීට වඩා දීර්ඝ විස්තරයක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. නමුත් මේ මුලින්ම ප ဋ ාණය කියන්නේ මොකක්ද කියලා කුකුසක් තියාගෙන ඉස්සරහට යන්න බැරි නිසායි මම මුලින්ම මේ ප ဋ ාණය කියන්නේ මොකක්ද කියලා
දේශනා කරලා දෙන්න බලාපොරොත්තු වුණේ. හඳුන්වලා දෙන්න බලාපොරොත්තු වුණේ. එතකොට ඇයි මේ විදිහේ දේශනාවක් අපි සිද්ධ කරන්නේ? එහෙම නැත්නම් බුදුරජාණන් වහන්සේ මෙන්න මේ නාන ප්‍රකාර ප්‍රත්‍ය දේශනා කරන්නේ ඇයි? පින්වත්නි, අපිට සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් කියන මාර්ගඵල පිළිවෙලින් ලැබුවොත් තමයි නිවන කියන තැනට යන්න පුළුවන්. ඉතින් මේ ලෝකේ යම්කිසි සත්වයක් ඉන්නවනම් නිවන් දැකීමේ බලාපොරොත්තුවෙන් තුන්තරා බෝධියෙන් එක්තරා බෝධියකට නොපැමිණ නිවන් දකින්න බෑ. ඒ කියන්නේ එක්කෝ සම්මා සම්බුද්ධ වෙන්න ඕන, එක්කෝ පච්චේක බුද්ධ වෙන්න ඕන, එක්කෝ ශ්‍රාවක බුද්ධ වෙන්න. මේ කවර ආකාරයෙන් වුණත් පින්වත්නි, ඒ හැම කෙනාටම සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් කියන පිළිවෙලකට ගියොත් මිසක ඊට මෙහා පැත්තේ ක්‍රමවේදයක් නැහැ. ඒ කියන්නේ කෙටි ක්‍රම වලින්, ශෂේ ක්‍රම වලින් නිවන් දකින්න පුළුවන් කමක් නැහැ. නිවන් දකින්නවා නම් ඒකාන්ත ක්‍රමය මෙන්න මේකයි. එහෙනම් සියලු සත්වයෝම සෝවාන් වෙලා ඉන්න ඕන, සකදාගාමි වෙන්න. එහෙනම් මුලින්ම සෝවාන් වෙන්න. සෝවාන් වීමේදී දුරවන සංයෝජන ධර්ම තුනක් තිබෙන බව මේ ඇත්තෝ අහලා තිබෙනවා. ඒ තමයි සක්කාය දෘෂ්ටිය, ඒ වගේම විචිකිච්ඡාව, සීලබ්බත පරාමාස. ඒකේ මුල් මේක ගනිමුකෝ. සක්කාය දෘෂ්ටිය නැත්නම් සක්කාය දිට්ඨිය. මේ සක්කාය දිට්ඨිය කියලා කියන්නේ කවරක්ද? සක්කාය දිට්ඨිය කියලා කියන්නේ පංච උපාදාන ස්කන්ධයක් ඇති තැනක එය වරදවා සත්වයක් පුද්ගලයෙක් ඉන්නවා කියලා ගැනීම. මමෙක් ඉන්නවා. මගේ ආත්මය සත්වයක් පුද්ගලයෙක් කියලා ගැනීමමයි සක්කාය දෘෂ්ටිය. එමනම් සක්කාය දෘෂ්ටිය දුරු වෙන්න නම් හේතුඵල ධමයක් ඇති බව පෙන්වන්න ඕන. ඒ හේතුඵල ධම දේශනා කරන එක්තරා ක්‍රමයක් තමයි පින්වත්නි ප ဋ ාණය කියලා කියන්නේ. ඒකේ හේතු එමනම් ප්‍රත්‍ය 24ක්, නාන ප්‍රකාර ප්‍රත්‍ය 24ක් මෙහි දේශනා කරන නිසා මේකට කියනවා නාන ප්‍රකාර ප්‍රත්‍ය දේශිත ධර්ම කොටස බැවින් ප ဋ ාණය කියලා කියනවා. මේක අධ්‍යයනය කිරීමෙන් අපිට හේතුඵල ධම මනාකොටම අවබෝධ කරගන්න පුළුවන්කම තියෙනවා. හේතුඵල ධම යමෙක් අවබෝධ කරගත්තා නම් හේතුඵල ධම අවබෝධ කර කෙනාට සක්කාය දෘෂ්ටිය ගෙවෙනවා. සක්කාය දෘෂ්ටිය ගෙවිලා කවදා හරි දවසක සක්කාය දෘෂ්ටිය නැවත නූපදින මට්ටමටපත් වෙනවා. අන්න එදාට ඒ පුද්ගලයා සෝවාන් වුණා කියලා කියන්න පුළුවන්කම තිබෙනවා. සෝවාන් මාර්ග චිත්තය එතකොට පහළ වෙනවා. සක්කාය දෘෂ්ටි සම්පූර්ණයෙන්ම දුරු වෙච්ච වෙලාව. ඊළඟට සක්කාය දෘෂ්ටි සම්පූර්ණයෙන්ම දුරු වෙන්නටත් කලින් ඉස්සෙල්ලා සක්කාය දෘෂ්ටිය ගෙවෙන විදිය බලන්න එපා. එහෙනම් සක්කාය දෘෂ්ටිය ගෙවිගෙන යන්න උදව් වන මේ හේතුඵල න්‍යාය විස්තර කරන ඊටාම හොඳම ආකාරයක් තමයි පින්වත්නි මෙන්න මේ කතා කරන ප ဋ ාණය කියලා කියන්නේ. පාලියෙන් විස්තර කරනවා මේ නොඑක් ආකාර ප්‍රත්‍ය දේශිත ධර්ම කොටස බැවින් මේට ප ဋ ාණය කියන එක නිසා පාලිය විස්තර කරනවා නානප්පකාරාණි ඨානානි පච්චයා එත්ථායති ප ဋ ාණං. නොඑක් ආකාර ප්‍රත්‍ය දේශිත බැවින් මෙයට ප ဋ ාණයයි කියනු ලැබේ කියලා විස්තර කරනවා. එhmenan අන්න ඒ අර්ථ දැක්වීම මුලින්ම මතක තබාගෙන අපි ඉදිරියට ගමන් කරමු. මේ ප ဋ ාණ ධර්මය කියන එකේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි ප්‍රත්‍ය 24ක්. මේ ප්‍රත්‍ය 24 අපි සූවිසි ප්‍රත්‍ය කියලා කියනවා. සූවිසි ප්‍රත්‍ය කියලා කියනවා. දැන් ඒ සූවිසි ප්‍රත්‍ය ඇතුළත් කරලා අපි කුඩාවට පොත්පින්චක් නිර්මාණය කරලා තිබෙනවා ප ဋ ාණ ධර්ම වන්දනාව කියලා. ඒ ප ဋ ාණ ධර්ම වන්දනාවේ මුල ගාථාවේ ඉඳලා අද දවසේ අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. මේ පින්වතුන්ගේ සුඛාවබෝධය පිණිස පිළිවෙලකට බොහොම ලස්සනට මුල ඉඳලා විස්තර කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. පින්වත්නි ඒකේ ඒ පොත් වහන්සේගේ මුල්ම ගාථා වශයෙන් අපිට හමු වෙනවා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ප ဋ ාණ දේශකස්ස කියලා ගාථාවක් හමු වෙනවා. එහි අර්ථයන් අපි එකින් එක වෙනම පදෙන් පදේ විමසා බැලුවා නම් බොහොම වටිනවා. පින්වත්නි ඒකේ අදහස ප ဋ ාණ දේශකස්ස කියලා කියන්නේ
ප ဋ ාණය දේශනා කරන ලද. ඒ වගේම තස්ස කියලා කියන්නේ ඒ භගවතෝ කියලා කියන්නේ භාග්‍යවත් වූ. ඒ වගේම අරහත් වූ. සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමෝ කියන්නේ নমස්කාර කරමි කියන අදහස. දැන් එහෙමනම් මේකේ පැහැදිලි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ප ဋ ාණ දේශකස්ස කියලා මූලිකවම මේ ගාථාව එනවා. සිංහල අර්ථය වශයෙන් ප ဋ ාණය දේශනා කරන ලද ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට নমස්කාර කරමි කියන එකයි මේකේ අර්ථය වෙන්නේ. පින්වත්නි, එතෙන්දී අපි දැනගත යුතුයි සාමාන්‍ය අපි එදිනෙදා වන්දනා කරන නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියන එකට වඩා ප ဋ ාණ දේශකස්ස කියලා අලුතින් වචනයක් පදයක් එකතු කරලා තියෙනවා. ඇයි එහෙම වෙන්නේ? මේ අර්ථය දැනගන්න ඕනේ. සාමාන්‍යයෙන් පින්වත්නි, බුදුරජාණන් වහන්සේ පිළිබඳව යම්කිසි කෙනෙක් බුදුරජාණන් වහන්සේගේ එක බුදු ගුණයක් හරි නිවැරදිව මතක් කරලා වන්දනා කරනවා නම් අන්නේ වන්දනා කරන කෙනාට රැස් වෙන කුසලය අනිකුත් සාමාන්‍ය වන්දනාවට වඩා බලගතුයි. මහත්ඵලයි, මහානිසංසයි. එහෙමනම් කොහොමද අපි ඒ විදිහේ මහත්ඵල මහානිසංස වන කුසලයක් රැස් කරගන්නේ? පින්වත්නි, මෙතෙන්දි මේ ප ဋ ාණ දේශකස්ස කියන වචනය නිකන් කිව්වට කෙනෙකුට ඒ තරම් කුසලයක් රැස් වෙන්නේ නැහැ. හැබැයි යම්කිසි කෙනෙක් ප ဋ ාණය කියන එක ඉගෙන ගත්තොත්, ප ဋ ාණ ධර්මයේ කියන එකේ වටිනාකම ඉගෙන ගත්තොත්, පින්වත්නි නිකමට උනත් කල්පනා කරලා බලන්න. මගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ සත් සතිය ගත කරද්දී සිව්වෙනි සතියේදී ඒ බුදුරජාණන් වහන්සේ ප ဋ ාණ ධර්මයේ ඇතුළු ඒ සූත්‍ර විනය අභිධර්මයේ කියන ත්‍රිපිටකය සම්මර්ෂණය කළා. සම්මර්ෂණය කරද්දී ඒ ප ဋ ාණ ධර්මයේ සම්මර්ෂණය කරේ අන්තිමට. ප ဋ ාණ ධර්මයේ සම්මර්ෂණය කරන වෙලාවේ නීල පීත ලෝහිත ඕදාත මංජිට්ඨ ප්‍රභාස්වර කියන මේ සවනක් ඝන රශ්මි මාලාව බුදුරජාණන් වහන්සේගේ ශරීර ධාතුවෙන් විහිදිලා යන්න පටන් ගත්තා. එහෙමනම් කෙනෙකුට ඔය කාරණාව උනත් ඇති බුදුරජාණන් වහන්සේ පිළිබඳව හිතලා ප්‍රබල මහත්ඵල මහානිසංස කුසලයක් වැඩෙන පරිදි අනුස්මරණය කරා. බුදු ගුණ සිහි කල්පනා කරා. ඉතින් ප ဋ ාණය කියන ධර්මය කොයිතරම් ප්‍රබලද බුදුරජාණන් වහන්සේ නමකගේ ශරීරයෙන් උතුම් වූ ඒ සවනක් ඝන රශ්මි මාලාවන් විහිදීමට තරම් වූ සමත් බවක් ඒ ධර්මයේ තිබෙනවා. එහෙමනම් ඒ පිළිබඳව හිතන විටත් අපිට ශ්‍රද්ධාව ආදී ගුණධර්මය දියුණු වෙනවා. තවත් පින්වත්නි, මට නම් නිතරම සිහි කල්පනා වෙන දෙයක් තමයි බුදුරජාණන් වහන්සේගේ මේ ප ဋ ාණය ගැන සිහිපත් කරනකොට අනේ මට කොයිතරම් ලාභයක් ලැබුණද, සත්වයින්ට කොයිතරම් ලාභයක්ද බුදුරජාණන් වහන්සේ මේ ප ဋ ාණය සොයාගත් එක. හේතුඵල න්‍යාය අවබෝධ නොකරගෙන ඉන්නා තාක්කල් සත්වයින්ට පින්වත්නි කිසිදු පිළිසරණක් නැහැ මේ සසර දුකින් මිදෙන්න. ඇයි? සක්කාය දිට්ඨිය කියන එක ගොඩ නැගෙන්නේම මම මගේ ආත්මය සත්වයේක් පුද්ගලයෙක් කියන සංඥාව තියෙන තාක්කල්. හැබැයි සත්වයේක් පුද්ගලයෙක් කියන සංඥාව දුරු වෙනවා මෙන්න මේ කියන්නා වූ විදිහට, මේ කියන ක්‍රමයට හේතුඵල න්‍යාය බැලීමෙන්. හේතුඵල න්‍යාය බලන්න කියලා දීපු හොඳම ක්‍රමය තමයි ප ဋ ාණය කියලා කියන්නේ. ඉතින් ප ဋ ාණ ධර්මයේ යමෙක් සම්මර්ෂණය කරන්නට, ඉගෙන ගන්නට, ශ්‍රවණය කරන්නට පෙළඹුණොත් අන්නේ පෙළඹුණු පුද්ගලයා දන්නවා මේසා රසවත් ධර්ම කොටාසයක් මට දායාද කළ මගේ බුදුරජාණන් වහන්සේට নমස්කාර කරමි කියලා යමෙක් ඒ පිළිබඳ සිහි කල්පනා කරගෙන කිව්වොත් ආන්ගේ පුද්ගලයාට රැස් වෙන කුසලය මහත්ඵලයි, මහානිසංසයි. ඒකයි මම කිව්වේ සාමාන්‍ය කෙනෙක් කරන නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියන
වන්දනාව වගේ මට හිතෙන්නේ කෝටි ගණන් වටිනා කියන වන්දනාවක් වෙනවා ප ဋ ාණ දේශකස්ස කියන කොටස ඇතුළත් කරගත්තා. ඒකදී එහෙම වෙන්නේ වචන මාත්‍රයෙන් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ මේසා ප්‍රබල වූ ධර්මයක් දේශනා කළා නේද කියලා ඒ බුදු ගුණයන් පිළිබඳව සිහි කල්පනාවෙන් කරන වන්දනාව තුල. ඒකට කියනවා ගුණාතිරේක විශේෂ වන්දනා කියලා. අතිරේක ගුණයක් සිහිපත් කරගෙන බුදුරජාණන් වහන්සේගේ අතිරේක විශේෂ ගුණයක් සිහිපත් කරගෙන කරන වන්දනාවට කියනවා ගුණාතිරේක විශේෂ වන්දනාව කියලා. එහෙනම් දැන් ඔබ තේරුම් ගත්තා මේ ගාථාවේ අර්ථය සාමාන්‍ය අර්ථයට වඩා පොඩ්ඩක් වැඩි ගැඹුරක් තිබෙනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ප ဋ ාණ දේශකස්ස ඒ භාග්‍යවත් වූ ප ဋ ාණේ දේශනා කරන ලද ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට নমස්කාර කරමි කියන එකයි මේකේ අර්ථය වෙන්නේ. එhmenan ඔබට දිනපතා ප ဋ ාණ සජ්ජායනාව සිදු කරන වෙලාවේ ඒකේ මුලින්ම ගන්න මෙන්න මේ ගාථාවේ අර්ථය පදෙන් පදේ සිහිපත් කර කර වන්දනා කළොත් ඔබට ප්‍රබල වූ කුසලයක් එකතු කර ගන්නට පුළුවන්කම තිබෙනවා. අනිත් එක ඒ කුසලය බලගත්ු නිසාම Tamanට ඉදිරි ධර්ම කොට්ටාසය බොහොම ප්‍රකටව වැටහෙන්නට පටන් ගන්නවා. ඊළඟට අපි ඊළඟ ගාථාව වශයෙන් තිබෙන්නේ විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහා නික්ඛමින්සු සුභා චබ්බන්න රන්සියෝ නීල පීතා රත්ත සේතා මංජිඨාච පබස්සරා තං ලෝකනාථං සුගතං ධම්මංච ජිනසේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං. එතෙන්දී බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවනටම කරන වන්දනාවක් හැටියටයි මෙතෙන්දී අපි මේ ගාථාවන් තුන පැහැදිලි කරලා දෙන්නේ. පින්වත්නි මේකෙදී අපි ඊළඟ ගාථාව හැටියට ගන්න ඒ විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං කියන ගාථාවේ පදයන් අරගෙන පැහැදිලි කරගනිමු. මේ විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං කියන එක හැදෙන්නේ මෙන්න මේ විදිහට. විචිත්තං අති ගම්භීරං අනන්තං ණය මණ්ඩිතං කියන විදිහටයි හැදෙන්නේ. දැන් විචිත්තං කියන පදය පින්වත්නි එන්නේ විචිත්‍ර වූ කියන අදහසින්. විචිත්‍රයි කියලා කියන්නේ බොහෝම අලංකාරයි එකකට එකක් වෙනස් කියන එක. පින්වත්නි ඔයත් දන්නවා පොයේ දවසට සිල් සමාදන් වෙන උපාසක උපාසිකාවෝ ටිකක් එකම විදිහේ සුදු ඇඳුමක් ඇඳලා විහාරස්ථානයට යනවා. ඒක ඒකාකාරී. ඒක විචිත්‍ර නෑ. හැබැයි මගුල් ගෙදරක උත්සව ප්‍රිය සම්භාෂණයකට සහභාගී වෙන පිරිස ගත්තොත් ඒ පිරිස වයි වර්ණ වූ විවිධ වූ නොඑක් ආකාර වූ ඇඳුමින් සැරසිලා යන්නේ. ඒ පිරිස ගැන බැලුවොත් එහෙම අන්න එතෙන්දි කියත හැකි ඒකාකාරී නෑ විචිත්‍රයි කිය. එහෙනම් මේ ප ဋ ාණ ධර්මයක් ඒ විදිහ විචිත්‍රද? ඔව්. පින්වත්නි හේතු ප්‍රත්‍ය ආරම්මන ප්‍රත්‍ය අධිපති ප්‍රත්‍ය අනන්තර ප්‍රත්‍ය සමනන්තර ප්‍රත්‍ය ආදී සූවිසි ප්‍රත්‍යක් තිබෙනවනේ. ප්‍රත්‍ය 24ක් තිබෙනවා. මේ ප්‍රත්‍ය 24 පින්වත්නි එකක් අනෙකට හාත්පසම වෙනස්. එකක් අනෙකට වඩා හාත්පසම වෙනස්. ඉඳුරාම වෙනස්. ආන්න ඒ නිසා කියනවා මේ ප ဋ ාණය කියලා කියන්නේ විචිත්‍ර වූ ධර්මයක්. එකිනෙකට වෙනස්. වයි වර්ණයි විචිත්‍රයි. ඒ වගේ මේ විචිත්‍ර බව කුමක් සඳහාද ප්‍රයෝජනවත් වෙන්නේ? පින්වත්නි හේතු ප්‍රත්‍ය ආරම්මන ප්‍රත්‍ය දෙකම එක වගේ වුණා නම් ආය අලුතෙන් ඉගෙන ගන්න දෙයක් නැහැ. අලුතෙන් ධර්ම රසයක් උපදින්නේ නැහැ. හැබැයි හේතු ප්‍රත්‍යයට වඩා ආරම්මන ප්‍රත්‍ය වෙනස් වීමෙන් ඒ අධ්‍යයනය කිරීමෙන් පුදුමාකාර ධර්ම රසයක් ධර්ම ප්‍රීතියක් උපදිනවා. ඒ වගේම ක්ලේශය ප්‍රහාණය කර ගැනීමට සක්කාය දෘෂ්ටිය දුරු කර ගැනීමට මහා උපකාරයක් ලැබෙනවා අන්නේ විචිත්‍ර බව කියන එක. මොකද එකම වගේ වුණා නම් හේතු ප්‍රත්‍ය ආරම්මන ප්‍රත්‍ය අධිපති ප්‍රත්‍ය සියල්ලම ඒකේ ආය අලුතෙන් ලොකු වෙනසක් දැනෙන්නේ නැහැ. හැබැයි එකිනෙකට වෙනස් ධර්ම කරුණු එකිනෙකට වෙනස් ප්‍රත්‍ය
අධ්‍යයනය කිරීම තුළින් මේ සක්කාය දිට්ඨිය කියන කාරණාව බොහෝම තීව්‍රව කැපෙනවා, ක්ෂය වෙනවා. හොඳයි. ඊළඟට අතිගම්භීරං. අතිගම්භීරං කියලා කියන්නේ මොකක්ද? බොහෝ අය මේ අතිගම්භීරං කියන පදයට අතිශයින්ම ගැඹුරුයි කියන අර්ථය දාගෙන තිබුණා. නමුත් පින්වත්නි, අතිශයින්ම ගැඹුරුයි කියලා ගත්තොත් මේකට බොහෝ අය බය වුණා සහ බය වෙනවා. වර්තමාන කාලයේ ප ဋ ාණ ධර්මයේ පිළිබඳ විශාල පිබිදීමක් තිබෙන බව හැබැයි පින්වත්නි, දැනට අවුරුද්දකට එකමාරකට විතර උඩදී ලංකාවේ සාතිශය බහුතරයක් ප ဋ ාණය කියන්නේ වචනවත් දන්නේ නැහැ. සමහර වෙලාවට ඊටාම වැඩිහිටි අපේ පින්වත් ස්වාමීන් වහන්සේලා පවා ප ဋ ාණය කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව අපෙන් විමසපු අවස්ථා තිබුණා. ඒකෙදි මං ස්වාමින් වහන්සේලාව අව탁සේරු කරනවා නෙමෙයි, මේක ඇත්ත කතාව මම මේ කියන්නේ. ඉතින් ඒක සමහර වෙලාවට අපේ ස්වාමින් වහන්සේලාටත් අසන්ට ලැබිලා නැහැ. අවාසනාවක් ඉතින්. නමුත් පින්වත්නි, දැන් සමහර තැන්වල අපෙන් අහලා තියෙනවා ආයෂ්මතුන් ඔය සතර සතිපට්ඨානයද කියලා. ඒතර සතර සතිපට්ඨානය නෙමෙයි. සතර සතිපට්ඨානද ඒ වගේ තැන්වල ඇත්තටම හරි අසරණ වෙනවා. අපිත් ස්වාමීනි අවසරයි, සතර සතිපට්ඨානය නෙමෙයි මේ, ඒක තියෙන්නේ සූත්‍ර පිටකේ. හැබැයි ස්වාමීන් මේක තියෙන්නේ අභිධර්ම පිටකේ. කොහොමද අභිධර්ම පිටකේ තියෙන්නේ? ධම්මසංගණී ප්‍රකරණේ, විභංග ප්‍රකරණේ, ධාතු කතා ප්‍රකරණේ, පුද්ගල පඤ්ඤත්ති ප්‍රකරණේ, යමක ප්‍රකරණේ, කතාවත්තු ප්‍රකරණේ, ප ဋ ාණ ප්‍රකරණේ කියන මේ සප්ත ප්‍රකරණේ 7 වෙනි එකයි ස්වාමීනි මේ ප ဋ ාණය කියලා කියන්නේ කියලා අපිට සඳහන් කරන්නට වෙලා තිබෙනවා. පින්වත්නි, මේ ප ဋ ාණය කියන එක අතිශයින්ම ගැඹුරුයි කියලා ගත්ත නිසා තමයි මේක බොහෝ අය අතහැරලා දැම්මේ. ඇයි? මිනිස්සු කැමති නැහැ ගැඹුරු දේවල් වලට. මිනිස්සු කැමති නැහැ අමාරු දේවල් වලට. අපේ సంతානයේ සාමාන්‍යම පහසු දේවල් වලට ඉතා ඉක්මනින් කැමති වෙනවා. අපහසු දේවල් අතහරිනවා. ඒක තමයි මනුස්ස సంతානයේ හැටි. සත්ව సంతානයේ හැටි. නමුත් පින්වත්නි, මේ ප ဋ ාණය කියන එකට ගැඹුරුයි කියලා සංඥාවක් ගත්තොත් අන්න ඒ නිසාම තමයි මේක අතහැරෙන්නේ. හොඳයි, නිකන් උපමාවක් අපි ගනිමු. ඔබ නිකමට බලන්න, ඔබේ වත්තේ ගැඹුරු ලිඳක් තිබුණොත්, එවනම් ඔබේ ඥාතියෙක්ගේ වත්තක ගැඹුරු ලිඳක් තිබුණොත්, ඔබ ඒ පැත්තට ලං වෙනවද? දරුවෙක්ට ලං වෙන්න දෙනවද? නැහැ. ඔබ නිතරම කියන දෙයක් තමයි මේ ලිඳ ගැඹුරුයි, ඒ නිසා මේ පැත්තට දරුවෙකුටවත් යන්න දෙන්න එපා. අන්න ඒ වගේ තමයි ගැඹුරුයි කියන අර්ථය අපි ගත්තොත් අපේ සිත ඒවට බය වෙනවා. ඒ බය වීම නිසාම මොකද වෙන්නේ? ඒවා අධ්‍යයනය කිරීමෙන් බැහැර වෙනවා. ඒ නිසා අපි පහසුවෙන් තේරුම් ගත යුතු කාරණාවක් තියෙනවා. මේ එකක්වත් ගැඹුරුයි නෙමෙයි. මේකේ අදහස තමයි අති ගම්භීරං කියන්නේ අතිශයින්ම ශ්‍රේෂ්ඨ වූ කියන අර්ථය. අති ගම්භීර කියලා කියන්නේ අතිශයින්ම ශ්‍රේෂ්ඨ වූ. කවරක් සඳහාද මේක අතිශයින් ශ්‍රේෂ්ඨ වෙන්නේ? පින්වත්නි, අතිශයින්ම ශ්‍රේෂ්ඨ වෙන්නේ වෙන කවරක් සඳහා නොවේ. නිවන් දැකීම පිණිසමයි අතිශයින් ශ්‍රේෂ්ඨ වෙන්නේ. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් නිවන් දකින්න නම් ඒ නිවන් දකින පුද්ගලයාට මේ ධර්මය අතිශයින්ම වැදගත් කියන එකයි අදහස. ඊළඟට අනන්තං ණයමණ්ඩිතං, අනන්ත වූ න්‍යායන්ගෙන් සමන්නාගතයි. බොහෝ සිද්ධාන්ත මෙහි තිබෙනවා කියන එක. ඒ කියන්නේ ගොඩාක් අපි සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාවෙන් කියන තියරිස්. ගොඩාක් මේකේ තියරිස් ගොඩක් තියෙනවා. එක ක්‍රමවේද ගොඩක් තිබෙනවා. ඒ නිසා අනන්ත ණයමණ්ඩිතං, පුදුමාකාර ලස්සනක් මේකේ තියෙන පින්වත්නි. දැන් හේතු ප්‍රත්‍ය ඇතුලේ ගත්තොත් හේතු ප්‍රත්‍ය ඇතුලෙත් බොහෝ ණය ක්‍රම තිබෙනවා. ආරම්මන ප්‍රත්‍ය, අධිපති ප්‍රත්‍ය ආදී විවිධ තැන්වල බොහෝ ණය ක්‍රම තිබෙනවා. ඉතින් ඒ නිසා මේ අභිධර්මය, ප ဋ ාණය වගේ දේවල් වලට බය විය යුතු නැහැ. දැන් සමහර වෙලාවට කෙනෙක් මේවා දෙවියන්ට පමණක් දේශනා කළ බව, ඊළඟට මේවා මිනිස්සෙන්ට නිවන් දැකීමට අනවශ්‍ය බව ආදී වශයෙන් කරුණු කාරණා සඳහන් කරනවා. දැන් අපි ගත්තොත් අභිධර්මය කියලා ගත්තොත් එහෙම අභි කියන්නේත් ගැඹුරුයි කියලා. දැන් අභිධම්ම කියලා කියන්නේ ධම්ම විශේෂණඨාණයෙන්, ධම්ම විශේෂඨාණයෙන්. ඒ කියන්නේ ධර්ම විශේෂ අර්ථයෙන්.
ඒ කියන්නේ අතිරේක ධර්මයක් ඒ වගේම විශේෂ ධර්මයක් කියන අර්ථයෙන් තමයි මේක අභිධර්මය කියලා කියන්නේ. ඒ වගේම ප ဋ ාණේ අති ගම්භීර කියලා කියන්නේ අතිශයින් ශ්‍රේෂ්ඨ වූ නිවනටම යොමු වූ නිවනටම බර වූ නිවනටම අත්‍යවශ්‍ය වූ ධර්ම කොටාසය කියන එක තමයි මේ අභිධර්මය කියලා කියන්නේ. එහෙනම් දැන් අපි තේරුම් ගත යුතු කාරණාවක් තිබෙනවා. මේ අභිධර්මයේ තිබෙන සප්ත ප්‍රකරණය තුල එන හත්වෙනි ප්‍රකරණය වන ප ဋ ාණ මහා ප්‍රකරණය සත්වයින්ට නිවන් දැකීම පිණිසම බුදුරජාණන් වහන්සේ දේශනා කළ බව දැන් ඔයත්තන්ට පැහැදිලි. ඊළඟ ගාථා පදය තමයි අපි අර විචිත්තං අති ගම්භීරං කියනකොට මෙන්න මේ විදිහට නිර්මාණය වෙලා තිබෙනවා. ඒක පොඩි එකට අපි ඉගෙන ගනිමු. විචිත්තං කියනකොට ඒ පදේ අන්තිමට එන්නේ බිඳුව. අති ගම්භීරං කියනකොට ඒකේ මුලට එන්නේ අයන්න. ඒ දෙක එකතු වෙලා පින්වත්නි හැදෙනවා මයන්න. දැන් අර බිඳුව සහ අයන්න මා කියලා හැදෙනවා. ඒක කිය වෙනවා විචිත්ත මති ගම්භීර. නැත්නම් මේ අතන්ට පොඩි කුකුසක් එන්න පුළුවන්. ස්වාමීනි විචිත්ත අති ගම්භීර නේද? ඇයි මේ විචිත්ත මති ගම්භීර කියලා මයන්නක් ආවේ? ඇත්තටම මයන්න එන්නේ අර බිඳුව සහ අයන්නේ සංයෝජනේ. ඒ වගේම තමයි අති ගම්භීරං අනන්තං කියලා තැනත් එහෙම එනවා. ඒකෙත් බිඳුව සහ අයන්නේ එකතු වීමක් වෙනවා. අන්නේ එකතු වීම නිසා හැදෙනවා මයන්නක්. මනන්ත ණය මණ්ඩිතං කියන්නේ ඔන්න ඔය කාරණාව නිසා. දැන් එහෙමනම් මේ අතන්ට පැහැදිලි විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං කියන පද දෙක පැහැදිලි. ඊළඟට ප ဋ ාණං සම්මසන්තස්ස ප ဋ ාණේ සම්මර්ෂණය කරන්නා වූ ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධිය විමල අමිත බුද්ධිය පදය කැඩෙන කොටස් දෙකකට විමල අමිත බුද්ධිය. ඊළඟට විමල මල කියලා කියන්නේ මොනවටද? ක්ලේශ මලයන්ට කෙලස් මල වලට. ඒක වී කියන පදය දැම්මට පස්සේ එනවා මොකද්ද? කෙලස් මල දුරු කළ. එහෙනම් කෙලස් මල නැති. කෙලස් මල දුරු කළ අමිත කියන්නේ මිත කියන්නේ ප්‍රමාණයට අමිත කියලා කියන්නේ අප්‍රමාණ. බුද්ධියා කියලා කියන්නේ බුද්ධියකින් යුතු. විමලාමිත බුද්ධියා. එතකොට දැන් මේ පද ටික ගත්තාම ප ဋ ාණං සම්මසන්තස්ස ප ဋ ාණේ සම්මර්ෂණය කරන්නා වූ කෙලස් මල දුරු කළ අප්‍රමාණ බුද්ධියකින් යුතු කියන කාරණාවයි අදහස වෙන්නේ. කවුරු ගැනද මේ කියන්නේ? පින්වත්නි, ඔබෙත් මගේත් ශාස්ත්‍රවර සම්මා සම්බුද්ධ සර්වඥයන් වහන්සේ තමයි මේ ප ဋ ාණේ සම්මර්ෂණය කළේ. කොහෙදිද? සත්සතිය ගත කරද්දී පඨමං බෝධි පල්ලංකං ဒ ුතියංච අනිම්මිසං තතියං චංකමනං සෙට්ඨං චතුත්ථං රතනා ගරං රුවන් ගෙයි. ඇයි මේකට රුවන් ගෙයි කිව්වේ? පින්වත්නි, රුවන් බඳු වූ ධර්මයේ මෙනෙහි කළේ මෙන්න මේ රුවන් ගෙයි ඇතුළේදී. දැන් මේ රුවන් ගෙයි ඇතුළේ ඉඳගෙන සම්මර්ෂණය කරන ලද ධර්ම කොටස් වල සූත්‍ර පිටකයේ මෙනෙහි කළා. ඒත් බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් රැස් වීදුනේ නැහැ. විනය පිටකයේ සම්මර්ෂණය කළා. ඒත් බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් රැස් වීදුනේ නැහැ. අභිධර්ම පිටකයේත් පින්වත්නි ධම්මසංගණී ප්‍රකරණය මෙනෙහි කළා. ඒත් බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ වෙනසක් නැහැ. විභංග ප්‍රකරණය, ධාතු කතා ප්‍රකරණය, පුද්ගල පඤ්ඤාති ප්‍රකරණය, යමක ප්‍රකරණය මේ සය වූ ආකාර ප්‍රකරණයෝ සිහිපත් කළත් සම්මර්ෂණය කළත් බුදු සිරුරේ කිසිදු වෙනසක් උනේ නැහැ. හැබැයි මේ හත්වෙනි ප්‍රකරණය ප ဋ ාණ මහා ප්‍රකරණයට සිත බස්සවාගෙන සම්මර්ෂණය කරද්දී බුදුරජාණන් වහන්සේගේ ශරීර ධාතුවෙන් මේ සවනක් ඝන රශ්මි මාලාව විහිදිලා යන්න පටන් ගත්තා. ඒකට හේතුව මොකද්ද? පින්වත්නි, මේ ප ဋ ාණය කියලා කියන්නේ ඒසා විශාල ප්‍රබල ඥානය උපදින ඥාන සාගරයක්. ඉතින් බුදුරජාණන් වහන්සේ සෝමනස්ස සහගත ඥාන සංප්‍රයුක්ත මහා ක්‍රියාසිත වලින් ඒ ප ဋ ාණය සම්මර්ෂණය කරන වෙලාවේ බුදුරජාණන් වහන්සේගේ ඥාණයට අනිත් ඒවා ඉතාම පොඩි. දැන් සාමාන්‍යයෙන් අපි හිතමු ලොකු මාළුවෙකුට ඔය කුඩා මත්ස්‍යයක් බඩට දාගත්තා කියලා ඒ තරම් රසයක් දැනෙන්නේ නැහැ. ඒ තරම් බඩ පිරෙන්නේ නැහැ. සතුටක් දැනෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය විශාල මත්ස්‍යයකට පින්වත්නි ඒ කියන්නේ ඒ මත්ස්‍යයාගේ බඩ පිරෙන තරමේ ලොකු මාළුවෙක් ආහාරයට ගත්තොත් තමයි සතුටු වෙන්නේ. ඉතින් මහා ඥාන පරම්පරාවක් තිබෙන, මහා ප්‍රඥාවක් තිබෙන මගේ බුදුරජාණන් වහන්සේට ඔය සූත්‍ර කරුණු, විනය කරුණු,
ඒ වගේම අභිධර්මයේ අනිකුත් කරුණු ඒ ඥාණයට තරම් නැහැ. ඒ ඥාණයට ඒ තරම් ගැළපෙන්නේ නැහැ. ඒ ඥාණයට ඒ තරම් සතුටු නැහැ. ඒ ඥාණයට යොදවලා ප්‍රීතිය උපදවා ගැනීම සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ ප ဋ ාහන ධර්මයේ නැමැති මහා ඥාන ඒ සාගරයට බැසගෙන සුදුසු පරිදි ඍසි පරිදි කිමිදි බලන විට ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට සෝමනස්ස සහගත බවක් ඒ සිත්වල ඉපදුනා. ඉතින් මේ සෝමනස්සයත් එක්ක ප්‍රීතිය උපදිනවා. ප්‍රීතියත් එක්ක පස්සද්ධිය උපදිනවා. ඒ පස්සද්ධියත් එක්කම රූප කලාප නිපද වෙනවා. ඒ නිපදවන රූප කලාප පින්වත්නි බොහොම පිරිසිදු වූ රූප කලාප. සුද්ධ වූ රූප කලාප මුණ ගැහෙනවා. අන්නේ සුද්ධ වූ රූප කලාප තමයි මේ නීල පීතාදී ඒ උදාාරතර ෂඩ්වර්ණ රශ්මි මාලාව බවට විහිදිලා යන්න පටන් ගන්නවා. හොඳයි අපි බලමු. එතෙන්දී බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් නික්මුණා වූ ඒ රශ්මි මාලාවන් ගැන විස්තර කරනවා. යස්ස දේහා නික්ඛමින්සු ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශරීරයෙන් නික්මුණා වූ සුභා චබ්බන්න රන්සියෝ සුභා ප්‍රභාමත් වූ චබ්බන්න ච වන්න පින්වත්නි මෙතන ච කියලා මහ ප්‍රාණ ඡයන්න තියෙන්නේ. සමහර අය උච්චාරණය කරනකොට ජබ්බන්න කියලා සජ්ජායනා කරන එක වැරදි. ජබ්බන්න නෙමෙයි චබ්බන්න. ච පාලියෙන් 6ට කියන්නේ ච කියලා. වන්න වර්ණ 6. ඒකට සිංහලෙන් කියන සවනක් ඝන රශ්මි මාලාව. මොනවද ඒ? නීල නිල් පාට, පීතා කහ පාට, රත් රතු පාට, සේතා සුදු පාට, මංජිට්ටා මදටිය පාට. ඒ වගේම පබස්සරා සියලු වර්ණයන්ගේ එකතු වූ පාට. පින්වත්නි බෞද්ධ කොඩියේ පාට 6ක් තිබෙනවා. සමහර දහම් පාසල් දරුවෝ විතරක් නෙවෙයි දහම් පාසල් ගුරුවරු පවා මේවා වරද්ද ගන්නවා. පාට 5ක් තිබෙනවා කියලා සමහර අය දන්නවා. ඒ කියන්නේ පහළ කෙළවරේ තිබෙන්නේ වර්ණ සියල්ලගේම එකතු වූ පාටනේ. වර්ණ සියල්ල එකතු වුණොත් පින්වත්නි කළු පාටනේ හැදෙන්නේ. එක ගොමකොළ පාටනේ. ඒ නිසා වෙනම තීරුවක් දාන්න බෑ වර්ණ වලින් වර්ණ ටික එකතු කරලා වෙන වෙනම වර්ණ තීරුවක් දැම්මා. ඉතින් අපේ අය හිතනවා වර්ණ 5යි තිබෙන්නේ කියලා. නමුත් වර්ණ 6ම තිබෙනවා. ඊළඟට පින්වත්නි මේ වර්ණ 6ේ මංජිට්ටා කියලා කියන්නේ තැඹිලි පාට නෙමෙයි. අද බොහෝ බෞද්ධ කොඩිවල තැඹිලි පාටයි මේකේ යොදලා තියෙන්නේ. ඒසා ඒ සිංහල බෞද්ධයින්ගේ අනන්‍යතාවයේ වන බෞද්ධ කොඩිය පවා වරද්දලා තිබෙනවා නම් වැරදිලා තිබෙනවා නම් දහම් පාසල් දරුවෝ පුංචි දරුවෝ වරදලා ඉගෙන ගන්නවා නම් අපේ බෞද්ධකමට කවරක් සිද්ධ වෙයිද කියලා ඔබ පොඩ්ඩක් විමසලා බලන්න. ඒසා විශේෂයෙන්ම ඒ බෞද්ධ කොඩියේ පාට නිවැරදි කරගෙන ඊළඟට ඒ බෞද්ධ කොඩියේ පාට දරුවන්ට නිවැරදිව උගන්වගෙන ඉදිරියට නිවැරදි සමාජයක් නිවැරදි බෞද්ධ සමාජයකුත් හදන්න අපි ලෝකෝත්තරය ගැන කතා කරන ගමන්ම ලෞකිකය ගැනත් පොඩි හැඟීමක් පොඩි අවබෝධයක් අපි තිබෙන්න ඕන අවධානයක් තිබෙන්න ඕන. නීල පීතා රත්ත සේතා මංජෙට්ඨාච පබස්සරා නිල් කහ රතු සුදු මදටිය පැහැ සියලු වර්ණයන්ගේ එකතු වූ පැහැයන්ගෙන් සමන්විත වූ තං ලෝකනාතං සුගතං ඒ ලෝකනාත වූ ඒ ලෝකයාට පාර කියා දුන්නා වූ සුගතයන් වහන්සේටද තං ලෝකනාතං සුගතං ධම්මංච ජිනසේවිතං ජිනසේවිතං ධම්මංච ජින කියන්නේ මගේ බුදුරජාණන් වහන්සේටනේ ලෝකෙ දින්න. කාම ලෝක, රූප ලෝක, අරූප ලෝක කියන ලෝක, ස්කන්ධ ලෝක, සත්ව ලෝක මේ සියල්ල දින්න දස මරුන් පස් මරුන් දින්න. ඒ දිනන ලද නිසා ජින කියලා කියනවා. ජින සේවිතං ධම්මංච ජින කියන්නේ බුදුරජාණන් වහන්සේ සේවිතං බුදුරජාණන් වහන්සේ ඇසුරු කරන ලද ධම්මංච ධර්මයටද දැන් ඉස්සෙල්ලම බුදුරජාණන් වහන්සේට වැඳා දැන් ධර්මයට වඳිනවා ඊළඟට සංඝං නිරංගනං සෙට්ඨං නිරංගන අංගන කියන්නේ කෙලෙස් වලටනේ පින්වත්නි නිරංගන කියන්නේ කෙලෙස් දුරු කළ සෙට්ඨං කියන්නේ පින්වත්නි ශ්‍රේෂ්ඨ වූ සංඝං කියලා කියන්නේ සංඝයාටද කෙලෙස් දුරු කළ ශ්‍රේෂ්ඨ වූ සංඝයාටද ඊළඟට නමාමි ස්ථිර සාදරං කියන පදේ එනවා ඒකේ තේරුම තමයි බොහෝම ආදරයෙන් හිස නමා සිරස නමා වන්දනා කරමි කියන අදහස. දැන් එනම් මූලිකම ගාථා දෙකේ අර්ථය අද දවසේ අපි පැහැදිලි කරලා දෙන්න යෙදුණා. ඊළඟට පින්වත්නි අපි
මෙන්න මේ අදහස ගනිමු මේ ප ဋ ාණය පිළිබඳ කුඩා පැහැදිලි කිරීමක් කළ දෙන්න. යෝ පටිච්ච සමුප්පාදං පස්සති සෝ ධම්මං පස්සති. ඒ වගේම යෝ ධම්මං පස්සති සෝ මං පස්සති කියලා බුදුරජාණන් වහන්සේ ගාථාවක් දේශනා කළා. මොකද්ද ඒකේ අර්ථය? යෝ කියන්නේ යමෙක් පටිච්ච සමුප්පාදං පස්සති. පටිච්ච සමුප්පාදය දකීද සෝ හෙතෙමේ ධම්මං පස්සති ධර්මය දකින්නේය. යෝ ධම්මං පස්සති යමෙක් ධර්මය දකින්නේද සෝ මං පස්සති හෙතෙමේ මාව දකින්නේය කියලා බුදුරජාණන් වහන්සේ විස්තර කළා. එහෙමනම් පින්වත්නි දැන් අපි මේ විදිහට මේ කාරණාව හොඳින් තේරුම් ගමු. ඔබටත් මටත් අවශ්‍ය වෙනවා නිවන් දකින්න. අපි හැමෝම කැමතිනේ නිවන් දකින්න, සසර දුක කෙලවර කරගන්න. ඒ සසර දුක කෙලවර කරගන්න නම් බුදුරජාණන් වහන්සේ ක්‍රමයක් පෙන්වනවා. මොකක්ද? යෝ පටිච්ච සමුප්පාදං පස්සති යමෙක් පටිච්ච සමුප්පාදය දකින්නේද සෝ ධම්මං පස්සති. ඔහු ධර්මයේ දකින්නේ. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති යමෙක් ධර්මයේ දකින්නේද ඔහු බුදුන් දකි නැත්නම් නිවන් දකි. නිවන් දකින්නට අවශ්‍ය කෙනා නිවන් දකින්න අවශ්‍ය කෙනා ඒකාන්ත වශයෙන්ම දකිය යුතුයි ධර්මය. ධර්මය දකින්න ඕන නම් සැබෑම ධර්මය පටිච්ච සමුප්පාදයේ හේවත් හේතුඵල ධර්මය දකින්න ඕන. එහෙමනම් දැන් ඔයත්තන්ට මේකෙන් අදහසක් ගත හැකි පටිච්ච සමුප්පාදයේ හේවත් හේතුඵල ධර්මය පැහැදිලි වෙන හොඳම ක්‍රමවේදය තමයි පින්වත්නි ප ဋ ාණ ධර්මය කියලා කියන්නේ. මම ඇයි මෙතන හොඳම ක්‍රමවේදය කියලා කියන්නේ? පින්වත්නි පටිච්ච සමුප්පාදය කියන හේතුඵල ධම විස්තර කරනෝනේ බුදුරජාණන් වහන්සේ ආකාර තුනකට. ඒ ආකාර තුන මොකක්ද? පින්වත්නි ආකාර තුන තමයි විස්තර කරනවා බුදුරජාණන් වහන්සේ. එක ආර්ය සත්‍ය ක්‍රමය. පළවෙනි ක්‍රමය මොකද්ද? ආර්ය සත්‍ය ක්‍රමය. ඒක කියනවා චතුරාර්ය සත්‍ය ක්‍රමය කියලා. ඊළඟට දෙවැනි ක්‍රමය පටිච්ච සමුප්පාද ක්‍රමය. අංග 12කින් යුක්ත එක. අවිජ්ජා පත්‍ය සංඛාරා ආදී වශයෙන්. ඊළඟ ක්‍රමය තමයි ප ဋ ාණ ක්‍රමය කියන එක. දැන් මෙහෙම ආකාර තුනකට දේශනා කරනවා. පින්වත්නි අපි ඉදිරි දේශනාවකදී පැහැදිලි කරලා දෙනවා. මෙන්න මේ ආකාර තුන පිළිබඳව වෙන වෙනම විස්තර කරලා දෙනවා. දැනට කෙටි පැහැදිලි කිරීමක් අද මුල්ම දවසේ නිසා පැහැදිලි කරගනිමු. මෙන්න මේ ක්‍රම තුනේ පළවෙනි එක කෙටිම ක්‍රමය. කෙටිම ක්‍රමය තමයි චතුරාර්ය සත්‍ය ක්‍රමය. අංග 4යි තියෙන්නේ. දුක්ඛය, සමුදය, නිරෝධය මාර්ගය. ඒකේ හේතුඵල වලට බෙදන්න පුළුවන්. ඒකේ හේතුඵල වශයෙන් අංග 4 කොටස් වලට බෙදන්න පුළුවන්. ඊළඟට පින්වත්නි පටිච්ච සමුප්පාදය අංග 12කින් යුක්තයි. අවිජ්ජා පත්‍ය සංඛාර, සංඛාර පත්‍ය විඥාන, විඥාන පත්‍ය නාම රූප සලආයතන ආදී වශයෙන් මේක 12කට බෙදන්න පුළුවන්. ඊළඟ එකේ ප ဋ ාණේ සූවිසි ප්‍රත්‍යක් තියෙනවා. ප්‍රත්‍ය 24ක් තියෙනවා. දැන් ඔබෙන් ප්‍රශ්නයක් ඇහුවොත් මේ ක්‍රම තුනෙන් ලේසිම ක්‍රමය මොකක්ද කියලා? ඔබ කියයි ලේසිම ක්‍රමය තමයි චතුරාර්ය සත්‍ය ක්‍රමය. නෑ පින්වත්නි. ඒක නෙමෙයි සත්‍ය. බුදුරජාණන් වහන්සේ මේ චතුරාර්ය සත්‍ය ක්‍රමය දේශනා කළේ එදා තියුණු නුවණක් තිබුණු, මුහුකුරා ගියපු තියුණු නුවණක් තිබුණු තික්ක ප්‍රඥයින්ට. එකල බිහිවුණු තික්ක ප්‍රඥයින්ට තියුණු නුවණක් තිබුණු අයට තමයි බුදුරජාණන් වහන්සේ මේ ක්‍රමය දේශනා කළේ. මේ ක්‍රමයෙන් තියුණු නුවණක් තිබිච්ච තික්ක ප්‍රඥ පුද්ගලයන් සෝවාන් ආදී මාර්ගඵල ලැබලා නිවන් අවබෝධ කළ සසර දුකින් අත මිදුණා. හැබැයි ඒ ක්‍රමයට මාර්ගඵල ලබන්නට බැරි වුණු තවත් පිරිසක් හිටියා. බුදුරජාණන් වහන්සේ ඒ අය කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කරන්නට යෙදුනා පටිච්ච සමුප්පාදය. මේකේ අංග 4ක් තිබිච්ච එක පළවෙනි ක්‍රමේ චතුරාර්ය සත්‍ය ක්‍රමේ. ඒක අංග 12කට විස්තර කරලා දෙන්න යෙදුනා. අංග 12කට විස්තර කළා. අංග 12කට විස්තර කරනකොට දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ ඉස්කෝලේ යන කාලේ අපේ පන්තියේ ගණන් ගුරුතුමිය ගානක් හැදුවාම කොටසක් ඉස්සරහම ඉන්න දක්ෂ ළමයි ටික හැදුවා. හැබැයි තව කොටසකට පුළුවන්කම ලැබුණේ නැහැ ඒව අවබෝධ කරගන්න. ඒ අය මොකද කරන්නේ? අනේ අපිට මේක අමාරුයි කියලා අතහැරියා. ඊට පස්සේ අර ගුරුතුමිය මොකද කළේ? මේක තව දුරටත් පොඩ්ඩක් විස්තර කළා. විස්තර කළාම දෙවෙනි ක්‍රමේදී පටිච්චසමුප්පාද ක්‍රමයේ වගේ අර තරමක් විස්තර කරනකොට ඒක ටිකක් තේරෙන්න පටන් ගත්තා. තව කොටසකට තේරුණා. තවත් පිරිසකට ඒක ගාන හදාගන්න පුළුවන් වුණා. ඊළඟට තවත් කොටසක් හිටියා. එහෙම කිව්වත් තේරෙන්නේ නැහැ. ඒ අයට තවත් වඩා විස්තරාර්ථ සහිතව කියලා දෙන්න උනා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේක ක්‍රම 3කට දේශනා කළා.
පළවෙනි ක්‍රමය කෙටි ක්‍රමය, දෙවෙනි ක්‍රමය මධ්‍ය ක්‍රමය, තුන්වෙනි ක්‍රමය අති දීර්ඝ විස්තර ක්‍රමය. පළවෙනි ක්‍රමයෙන් කොටසක් නිවන් දැක්කා තියුණු නුවණක් තියෙන අය, මධ්‍යස්ථ නුවණක් තිබිච්ච අයට මැද ක්‍රමයේ දේශනා කළා. ඒත් අයත් නිවන් දැක්කා, අවබෝධ කරගත්තා. වත්මන ඉපදී සිටින ඔබ මම අපි ආදියට ඊටාම නුවණ අඩු නිසා, ඥානය බොහොම දුර්වල නිසා මේ ප ဋ ාණ ක්‍රමයෙන් හේතුඵල ධම අවබෝධ කර ගැනීම බොහොම පහසුයි. එහෙනම් මෙන්න මේ විදිහට ආර්ය සත්‍ය ක්‍රමය, පටිච්චසමුප්පාද ක්‍රමය, ප ဋ ාණ ක්‍රමය කියන මේ ක්‍රම තුන අතරින් ඔබට පහසුම නිවන් දැකීම සඳහා, හේතුඵල ධර්මය අවබෝධ කර ගැනීම සඳහා පහසුම ක්‍රමය වූ ප ဋ ාණ ක්‍රමයයි මේ අත්ංගේ සුඛාවබෝධය සඳහා ගෙනෙන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද දවසේ කාල වේලා 90 මේ අතන්ට මුල්ම කොටස පමණක් අපි විස්තර කරලා දෙන්න යෙදුනා. මේ ධර්ම කරුණු දිගින් දිගටම අධ්‍යයනය කරමින් මේ අතෝ නිර්වාණය සඳහා මේ උතුම් සද්ධර්ම දේශනා මාලාව උපකාර කරගනිත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම ප ဋ ාණ ධර්මයේ පිහිටයි.